මා මීළඟට ඔබට ගෙන එන ප්‍රශ්නය all සහ every පද දෙක සම්බන්ධයෙන් මින් පහත සඳහන් පද දෙකින් නිවැරදි වාක්‍ය කුමක්ද? මේ all සහ every පද යූස් කරලා තියෙන යූසේජ් එක නිවැරදි වාක්‍ය කුමක්ද? අංක 1 වාක්‍යය I have written to all my friends. අංක 2 වාක්‍ය I have written to every my friends. Every my friends. මේ පද දෙකින් මෙම වාක්‍ය දෙකින් නිවැරදි වාක්‍ය කුමක්ද? All සහ every පාවිච්චි කරලා තියෙන යූසේජ් එක අනුව. All නම් ප්ලූරල් නවුන් එකක්, every නම් සිංගියුලර්. නීතිය යයි. මේ අනුව නිවැරදි වාක්‍ය වන්නේ I have written to all my friends. Every friends කියන්න බෑ, every නම් friend ඒක වචනය විය යුතුයි. නිවැරදි වාක්‍ය අංක 1.